Hi guys. So අද මං හදන්න යන්නේ ලස්සන party table එකක්. අපි පොඩි function එකකට හදාගන්න පුළුවන් විදිහට පොඩි sweets item ටිකක් තමයි හදන්නේ. And guys, don't forget to subscribe our channel. Please subscribe. So අපිට මේක හදන්න මුලින් මං කේක් එකක් හදනවානේ. ඉතින් මට කේක් ඕනේ. මම මේ කේක් නම් කඩෙන් ගත්තේ. එතකොට මට තියෙන කේක් එක icing කරන්න විතරයි. So කේක් ඕනේ, whip cream ඕනේ, ඊට පස්සේ කූල් කරගත්ත කිරි මිලිලීටර් 100ක් ඕනේ, sprinkles, එතකොට මම strawberry grapes, oranges නුත් අරන් තියෙනවා. මුලින්ම අපි whip cream එක හදාගෙන ඉමු. ඒ කියන්නේ මම whip cream තමයි icing එකට use කරන්නේ. මුලින්ම අපි කිලිමීටර් 100ක් හදාගෙන ඒක අපි fridge එකේ, ඒ කියන්නේ division එකේ දාලා තියන්න. ඒක cool කරගන්න හොඳට cool කරගෙන තමයි අපි මේක හදා ගන්න ඕනේ. මුලින් ඒ කිරි ටිකයි whip cream එකයි හොඳට ඒක කුඩු එකක් තියෙන්නේ. ඒක හොඳට mix කරලා ඊට පස්සේ ගොඩක් වෙලා beat කරන්න. beat කරාට පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට එනවා. so මම icing කරන්න ඕන නිසා මම මේ වෙනම භාජන 4කට දාගන්නවා. colors හදා ගන්න ඕන නිසා මම ගත්තේ green, ඊට පස්සේ orange, මම හිතන්නේ රෝස පාට, ඊළඟට red color. ඒ කියන්නේ red colorයි පින්කුයි ඒ තුන තමයි මම ගත්තේ. ඊට පස්සේ සුදුත් තියෙනවා. ඒකයි මම කලර්ස් 4ක් කිව්වේ. සුදු එක ඒ විදිහටම මම තියනවා. ඊටසේ කොළයි, රෝසයි, රතුයි මම ඒ ටික වෙනම ඒ විදිහට mix කරගන්නවා. ඔන්න mix කරාට පස්සේ රෝස් එකත් ලස්සනට තියෙනවා. ඔයගොල්ලන්ට තව තදට ඕන නම් ඒ විදිහට තව කලරින් දාගන්න පුළුවන්. මේකට මම මේ පාටවල ටික use කරාට ඔයාලා කැමති විදිහකට ඒක icing කරගන්න ඕනේ නම් ඔයගොල්ලෝ කැමති කලර් එකක් use කරන්න. ඒක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අනිත් එක ගෙදර තියෙන කලර් එකක් නම් ඒකත් කමන්නේ නැහැ. අපේ ගෙදර තිබ්බේ මේ පාට ටික නිසා මම එන්නේ ටික තමයි use කරන්නේ. ඊට පස්සේ අපි මේක icing කරන්න කලින් යටින් පොඩ්ඩක් icing ටිකක් ගාලා, මොකද මම මේක දැකලා තියෙනවා ගොඩක් අය කරනවා. ඉතින් එහෙම තියලා තමයි අපේ පළවෙනි කේක් එක තියන්නේ. මම මේකේ layers දෙකකටනේ කේක් එක හදාගන්නේ. ඉතින් ඒක නිසා පළවෙනි එක තියලා මම ඒක උඩින් මුලින්ම icing ටිකක් දාගන්නවා. දාගෙන ඒක උඩින් මම තව sprinkles දෙකකුත් දාගන්නවා. sprinkles නෙවෙයි මේ නම් ඇත්තටම මම මේ use කරන්නේ අර ගස් ලබු වලින් හදන්නේ පැණි හරද එන්නේ ඒක. so ඒකත් දාලා ඊට පස්සේ මම මගේ second layer එකක් ඔන්න තියාගන්නවා. මම මේවා රවුමට තමයි කපාගෙන තියෙන්නේ. ඕගලන්ට ඕන හැඩයකට ඒක කපා ගන්න. රවුමට ඉතින් ලස්සන නිසා තමයි මම එහෙම කපාගත්තේ. ඊට පස්සේ අපි බාබකියු ස්ටික් ටිකක් ওই විදිහට හතර පැත්තකට වගේ ගහ ගන්න ඕන. නැත්තම් අපි අයිසිං කරද්දි මේ කේක් දෙක එහෙම ගිහිල්ලා ඒක එහෙම යන්න පුළුවන්. ඒක නිසා ඒක ටිකක් එකතැන රඳව ගන්න ඕන නිසා මේ විදිහට බාබකියු ස්ටික් 4ක් විතර ගහන්න. ගහලා ඊට පස්සේ මම ඒක උඩිනුත් අයිසිං දා ගන්නවා. මෙහෙමයි. මම මෙතන whip cream use කරන්නේ. ඇත්තටම ඒක ලේසි වෙන. මේක අපිට ලේසියෙන් පොඩි party table එකක් හදා ගන්න ඕන නම් මේක use කරන්න පුළුවන්. අපිට butter icing උනත් ඉතින් ගන්න පුළුවන්. butter icing කැමති නම් ඒකත් කරගන්න පුළුවන්. මම අර මේක ලේසි නිසා තමයි මම whip cream ගන්නෙ. so ඊට පස්සේ layers දෙකේම ගාගෙන ඊට පස්සේ මම අර පාට තුනකින් තව හදාගත්තනේ. එන්නේ මේ පාට තුනෙන් මම තනින් තැනට මේවා ටිකක් දා ගන්නවා. මේවා ටිකක් අර liquid වගේ තමයි තියෙන්නේ. ඒ උනාට එහෙම ටිකක් දා ගන්න පාට තුනෙන්ම මම ගාව රතු, රෝස and කොළනේ තියෙන්නේ. so මම ඒ ටික මේ විදිහට ලස්සනට මෙහෙම දා ගන්නවා තනින් තැනට. එහෙම තනින් තැනට දාගත්තට පස්සේ අපිට පුළුවන් ඒ ටික ආයෙත් ටිකක් ලස්සන කරගන්න. ඔන්න ඔය විදිහට මුලින් දාගන්න. ඊට පස්සේ ඔන්න කොළ පාටක් දාගන්නවා. කොළ පාට දාගෙන ඊට පස්සේ අපි ඔන්න ඔය ටික කොහොම ෆ්ලැට් කරගන්න. පාට ටික හැමතැනටම ටිකක් මික්ස් වෙන්න වගේ ඔය විදිහට ෆ්ලැට් කරගන්න. මං ඉතින් මුලින්ම උඩ ටික කරලා ඊට පස්සේ යට ටික කරගන්නේ. අපි ඉතින් ආයේ ඒ ටික කරන්න ඕනේ. මොකද මේ ටික ලස්සනට නැති නිසා. ඔය විදිහට ලස්සනට මං ගාව ඔය කරකවන එකක් තියෙනවා. ඇත්තට මේකෙන් කරන්න ලේසි. ඔයගොල්ලෝ ගාවත් නැත්තම් ඉතින් අර ටිකක් ඒක පුළුවන් විදිහකට කරගන්න වෙනවා. ඊට පස්සේ මම මේක තවත් ලස්සන කරගන්න ඕන නිසා මේ විදිහට මං ගාව තියෙන පාට තුනෙන්ම මේ විදිහට ඩිප් කරගන්නවා. මම චොක්ලට් මේකට ගත්තේ නැහැ. මොකද මම චොක්ලට් වලින් කේක් පොප්ස් හදන නිසා
මේ විදිහට ඒ ටික ඩිප් කරලා ඉතුරු අයිසින් ටිකත් උඩින් දාලා ඒ ටික ආයෙත් මම ටික ෆ්ලැට් කරලා තියාගන්න ඕනේ. මේ ටික ඔක්කොම කරාට පස්සේ අපි පැයක් ඕනෙත් නැහැ, පැය භාගයක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියන්න. ඊට පස්සේ මම කේක් පොප්ස් හදන්න යන්නේ. මම අර කේක් රවුන්ඩ් ටික කැපුවානේ. එන්නේ ඒ කපපු කෑලි වලින් ඉතුරු වෙච්ච ටික තමයි ওই තියෙන කේක් ටික. ඊට පස්සේ මට කුකින් චොක්ලට්, ස්ප්‍රින්කල්ස් and බාබකියු ස්ටික්ස් මේකට ඕන. අපි අර ලොලිපොප් කන්න ගන්න අර පොඩි ස්ටික් එන්න ඒවා තියෙනවා නම් හොඳයි. මට ඒවා හොයාගන්න බැරි වුණා. ඒක නිසා මම බාබකියු ස්ටික් තමයි ගත්තේ. ඊට පස්සේ මේවා ටික අපි හොඳට මේ විදිහට කලවම් කරගන්න ඕනේ. ගුලියක් හදන්න පුළුවන් විදිහට. මෙන්න මේ වෙලාවේදී හෙවි ක්‍රීම් එකක් වගේ දාගන්න පුළුවන් නම් හොඳයි. මං ගාව තිබ්බේ නැහැ. මොකද ඒකේ අයිසිනුත් තිබ්බ නිසා මං හිතුවා අවුලක් වෙන්නේ නැති වෙයි කියලා. ඒක නිසා මම මේ විදිහට හොඳට ගුලි කරගත්තා. මේ විදිහට ලස්සනට බෝල හදාගන්න ඔයගොල්ලෝ එහෙම හදාගත්ත මිශ්‍රණයෙන් මං අරන් තියෙන්නේ රිබන් කේක් එකක්. ඔයාලට චොක්ලට් ඕන නම් මේකට චොක්ලට් කේක් මේ වෙලාවට ගන්න. ඒත් මම රෙකමන්ඩ් කරනවා අනිවාර්යෙන් මේකට හෙවි ක්‍රීම් ටිකක් මොනවා හරි දාගන්න. මොකද මම හදන්න යනකොට මේක ටිකක් කැඩුනා. මම ඒක පෙන්නන්න. ඊට පස්සේ මම චොක්ලට් ටික උන්න දිය කරගන්න යන්නේ. වතුර එකක් රත් වෙන්න තියලා ඒකට උඩින් මම අර චොක්ලට් ටික දාගන්න ඕන භාජනයක් තියෙනවා. එතකොට ඒ හුමාලයෙන් මේ ටික දිය වෙනවා. එන්නේ දිය වෙනකන් ඉතින් ටිකක් වෙලා ඔහොම තියන්න ඕනේ. ටිකක් වෙලා යනවා. ඔන්න ඔය විදිහට ටිකක් දිය වේගෙන එනවා. ඒ දිය වුණාට පස්සේ මම මේකට ඔයිල් ටිකකුයි, ඒ කියන්නේ පොල් තෙල් ටිකකුයි, කිරි ටිකකුයි දාගත්තා. මොකද එතකොට ටිකක් මේක ওই විදිහට එනවා. එන්නේ මේ විදිහට ආවට පස්සේ අපි ටිකක් ගැඹුරු කෝප්පයකට මේ ටික දාගන්න ඕනේ චොක්ලට් ටික. මේ චොක්ලට් ටික ඔක්කොම දාගත්තට පස්සේ බාබකියු ස්ටික් දෙකට කඩාගෙන තමයි තියෙන්නේ. සෝ මේ බාබකියු ස්ටික් එකේ ටිකක් ගාගෙන මෙන්න මේ විදිහට ඒ කේක් පොප් එකේ ගහලා ඊට පස්සේ මේ කේක් පොප් එක මේකේ ඩිප් කරගන්න ඕන. ඕගලන්ට පේනවා ඇතියට කෝප් එක දාලා තියෙනවා. ඒක මගේ අතින් කැඩිච්ච එක. ඒකයි මං කිව්වේ ටිකක් හෙවි ක්‍රීම් මේකට ගන්න කියලා. මං හෙවි ක්‍රීම් මුකුත් ගත්තේ නෑනේ. ඒක නිසා මේක ටිකක් කැඩුනා. මම ඒකත් පේන්නම තිබ්බේ ඒ වැඩේ ටිකක්. ඒ කියන්නේ අවුල් කියලා පෙන්වන්න. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ කේක් පොප්ස් හදනකොට අනිවාර්යෙන් හෙවි ක්‍රීම් ටිකක් ගන්න. ඊළඟ පාර නම් කේක් පොප්ස් හරියටම හදන්න ඕනේ කියලා මම ඒ වෙලෙ ඉතින් හිතාගත්තා. සෝ කේකේ ෆ්‍රිජ් එකට දැම්මට පස්සේ මම ස්ට්‍රෝබෙරි ටික ලස්සන හાર્ට් ෂේප් එකකට කපා ගන්න තමයි මේ යන්නේ. මුලින් ඒක ත්‍රිකෝණාකාර හැඩයකට ওই විදිහට කපා ගන්න. ඊට පස්සේ අර වටේ ටික ලස්සනට අපිට ඒක රවුන්ඩ් ෂේප් එකකට ඔහොම කපා ගන්න පුළුවන්. මම අර කපලා එකක් තියලා තියනවා. සෝ ඒ වගේ අපිට ලස්සනට මේ කපා ගන්න පුළුවන්. ටිකක් කැපෙන පිහියකින්, චූටි කැපෙන පිහියකින් ඒක ඒ විදිහට කපා ගන්න පුළුවන්. මුලින් ත්‍රිකෝණයක් විදිහට කපලා ඊට පස්සේ අර අකොන් දෙක ටිකක් රවුන්ඩ් කරන්න. සෝ ඒක ගොඩක් අමාරු නැහැ. මෙන්න මේ විදිහට ලස්සනට අපිට හાર્ට් ෂේප් එකට අපේ ස්ට්‍රෝබෙරි ටික කපා ගන්න පුළුවන්. ඕගන්ට කේක් එකට ඕනේ ප්‍රමාණයට මේ ස්ට්‍රෝබෙරි ටික කපා ගන්න. ඊට පස්සේ මම හදන්න යන්නේ ෆෘට් කෙබාබ්. ඉතින් ඒකට ඕනේ අපේ ෆෘට්ස් and barbecue sticks. මේකට ගන්න ෆෘට්ස් ඔයාලා කැමති එකක් ගන්න. මම අරන් තියෙන ස්ට්‍රෝබෙරි, oranges and grapes. සෝ ඔයාලා කැමති ෆෘට්ස් අරගෙන මේක හදා ගන්න පුළුවන්. සෝ මම මේ හදලා තියනවා වගේ ලස්සන හાર્ට් ෂේප් එකකට මම ග්‍රේප්ස් උත් හදාගන්න යන්නේ. මිදි ගෙඩිය ඇදයට ওই විදිහට කැපුවට පස්සේ හොම අපේ ගාව තියෙනවනේ. ඊට පස්සේ ඒක අපි අනිත් පැත්ත හැරෙව්වට පස්සේ ඔන්න ඔය විදිහට ලස්සන හાર્ට් ෂේප් එකක් අපිට ගන්න පුළුවන්. ඔය විදිහට ලස්සන හાર્ට් ෂේප් එකකට හදාගන්න. හදාගෙන ග්‍රේප් එක මුලින් ගාලා ඊට පස්සේ මම ස්ට්‍රෝබෙරි ඇඩ් කරගත්තා. ඊට පස්සේ ඔරෙන්ජස් ඊට පස්සේ මම ඇඩ් කරගෙන තියෙන්නේ. ඔයාලා කැමති පළතුරකින් මේ විදිහට ස්ටික්ස් හදාගන්න පුළුවන්. සෝ මේ තියෙන්නේ මං හදාගත්ත ස්ටික්ස් ටික. මං ගාව තිබ්බ ටිකෙන් මට ගොඩාක් හදාගන්න පුළුවන් වුණා. ඊට පස්සේ අපි කේක් එක එළියට ගන්න ඕනේ පැයකින් විතර පස්සේ. ඊට පස්සේ මං කේක් එක ලස්සනට ඩෙකරේට් කරගන්න යන්නේ. මං හાર્ට් ෂේප් එකකට කපා ගත්තනේ මගේ ස්ට්‍රෝබෙරි ටික. ඉතින් මං ස්ට්‍රෝබෙරි ටික ලස්සනට කේක් එක වටේට තිබ්බා. ඊට පස්සේ කේක් එක යටිනුත් මම ඒ විදිහට ලස්සනට ස්ට්‍රෝබෙරි ටික තිබ්බේ. ඒව නම් හાર્ට් ෂේප් එකට කැපුවේ නැහැ. ඒ ටික ලස්සනට ඒ විදිහට තිබ්බා.
ඊට පස්සේ මම ග්‍රේප් එකකුත් මලක් වගේ කපා ගන්න ඉතින් try කළා. ඒක ලොකු අවුලක් නෑ. ඒ වුණාට ඒකට වෙන ලස්සන විදිහක් තියෙනවා නම් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න. මගේ ඉතින් ෆයිනල් අවුට්පුට් එක උනේ ඕක. ඊට පස්සේ ඔන්න ලස්සන වෙන්න තවත් මම ස්ප්‍රින්කල්ස් ටිකක් උඩින් ඇඩ් කරගත්තා. ඔයාලට ස්ප්‍රින්කල්ස් නැත්තම් ඒක අවුලකුත් නැහැ. මම ඉතින් ටිකක් ලස්සන වෙන්න තමයි ස්ප්‍රින්කල්ස් මේකට උඩින් ලස්සනට ඇඩ් කරගන්නේ. So finally මේ තියෙන්නේ මගේ ලස්සන කේක් එක. ඇතුලේ තියෙන කේක් එක නම් මම නෙවෙයි හැදුවේ. මේක ඉතින් icing කරලා ඩෙකොරේට් කළේ මම. මෙන්න මේ විදිහට ඔයාලටත් ලේසියෙන් පාටි ටේබල් එකක් හදාගන්න පුළුවන් ස්වීට්ස් වලින්. මේ තියෙන්නේ මං හදාගත්ත ලස්සන ස්මෝල් පාටි ටේබල් එක. ලස්සන කේක් එකක්, කේක් පොප්ස්, ෆෘට් කෙබාබ්, තව මං ඉතින් කොමේ බයිට්ස් දෙකකුත් තිබ්බා මෙතනින්. මේ තමයි මගේ චූටි පාටි ටේබල් එක. So guys, that's it for today and thank you for watching.